Pascal කියන්නේ උසස් මට්ටමේ පරිගණක භාෂාවක්. එහෙමත් නැත්නම් high level programming language එක. නිකලස් වර්ත් කියන පුද්ගලයා විසින් algo programming language එක පාදක කරගෙන තමයි මේ Pascal පරිගණක භාෂාව නිර්මාණය කරලා තියෙන්නේ. Skype, Apple Lisa OS, Total Commander වගේ මෘදුකාංග නිර්මාණය කරලා තියෙන මෙන්න මේ Pascal programming language එක පාවිච්චි කරලා. පරිගණකය ක්‍රියාත්මක වෙන්නේ machine language එකක් මත පදනම් වෙලා නිසා Pascal වගේ high level programming language එකක් පාවිච්චි කරලා develop කරන code එක එහෙමත් නැත්නම් program එක පරිගණකේ ක්‍රියාත්මක කරන්න නම් පරිගණකයට තේරුම් ගන්න පුළුවන් විදියට machine language එකට සම්පාදකයක් හෝ අර්ධ වින්‍යාසකයක් එහෙමත් නැත්නම් compiler එකක් හෝ interpreter එකක් පාවිච්චි කරලා translate කරන්න ඕන. මේ විදිහට programming language එකක් පාවිච්චි කරලා develop කරන code එක මූලාශ්‍රිතයේ එහෙමත් නැත්නම් source code එක කියලා හඳුන්වනවා. source code එක translate කරපුවාම හම් වෙන්නේ machine code එක. මේ machine code එක තමයි පරිගණකයට තේරුම් ගන්න පුළුවන් වෙන්නේ. Pascal program එකක් machine code එකට translate කරන්නේ compilers පාවිච්චි කරලා. එහෙනම් අදට මේ වීඩියෝ එක අවසන් වෙනවා. අපි ඊළඟ වීඩියෝ එකේ සාකච්ඡා කරමු කොහොමද Pascal language එක අපේ පරිගණකේ install කරගන්නේ කියලා.